ජීවිතේ හැඩ වැඩ කරලා, ජීවිතේ ලස්සන කරලා, කාලය, ශ්‍රමය, ධනය කැප කරලා, අප්‍රමාණ දුකක් වේදනාවක් විඳලා මං මේ ලෝකෙට බිහි කරපු මගේ පින්වන්ත අම්මට මේ පින් අනුමෝදන් වේවා, සසර සුවපත් වේවා, ඔබ සංසාරේ ඝෝර මාර සසර කතරෙන් එතෙර වෙන්න, නිවන් දකින්න, බුදුන් දකින්න, චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මං මේ ලෝකෙට බිහි කරපු ඉවසීමේ ප්‍රතිමූර්තියක් බඳු මගේ පින්වන්ත ගුණවන්ත බෝසත් අම්මට, මව්තුමියට, මෑණියන් වහන්සේට මේ පින් පඬුරක් වේවා, පුණ්‍යානුමෝදනාවක් වේවා. සාදුකාර. ඒ වගේම ඔබේ ආදරණීය පියතුමාව සිහිපත් කරගන්න. දෑතේ කරවැට එනකන් දෙපතුල දිවෙනකන් ලේ දහඩිය කඳුළු පිපුළු මහ පොළොවට දන් දීලා, කාලය, ශ්‍රමය, ධනය කැප කරලා, අවුව වැස්ස රෑ දාවල් දුක් මහන්සි වෙලා මගේ ජීවිතේ ලස්සන කරපු, මගේ ජීවිතේ සියලු දේවල් දුන්න, මගේ ජීවිතේ පින්වන්ත ගුණවන්ත කරපු, රැකවරණය පෝෂණය දුන්න, මිහි පිට මට මුණ ගැහුණු වටිනාම බෝසත් ගුණ තිබෙන කෙනා ඔබයි. ඔබ ලෝකෙ කොහේ හිටියත් මේ පින් අනුමෝදන් වේවා. මගේ රත්තරන් පියතුමා සසර සුවපත් වේවා. දෙව්ලොව දෙව් සැප ලැබේවා. මනුලොව මනු සැප ලැබේවා. බුදුන් දැක නිවන් දකින්න මගේ රත්තරන් පියතුමාට මේ පින් පඬුරක් පුණ්‍යානුමෝදනාවක් වේවා. සත්‍ය.